मम्मी वीडियो वाले कील दिन मम मुलिन दमे वीडियो ओयागे फोन तदागा कोहमद कीला सील मुदेना साधर पीलिगा टेक्स गीक तवा तलूत वीडियो कट ओया मगे चैनल अलूत के दम सब्सक्राइब करगा इकमेंट वीडियो कट गील बल गुडका मगे हुआ मम दाड़ीबे वीडियो का कोहमद फोन हदागनी की मंग वाला फोन पहाक पल्ले दाड़ीनों वाला एट डोनोड करगा ये मतम इन शोट तव एपे दाड़ीनों अन्नी एपे डोनोड करगा एम डोनोड करगा पास वाल मम्मी कील दिन विदिट मे वीडियो ओयाट कमी विदिट हदागन वाला इसम मेकट एपेव दिखा डोनोड करगा नोनी ये ऐप दिखेम लिंक मैं पहाड़ डिस्क्रिपन दाड़ीनों ओयाला लिंक वाल ये ऐप दिख डाउनलोड करगा ऐप दिख में डाउनलोड करगा पास मंग इतने वाले अटन दाला फोन वर्ग तुना अन्े तुनम डाउनलोड करगा वाले लिंक एग्जिंग क्लिक करोनी वाला पनी तीन लिंक क्लिक गूगल ड्राइव गिहे फाइल डाउनलोड करगा इट पास वाला देवन तीन फोन टेका यदि डाउनलोड करगा तुंगन तीन फोन टेका यदि डाउनलोड करगा एम डाउनलोड करगा पास मम दें कील तिना कोहमद मुलिंद मे वगे वीडियो का कदागन की ओयार डाउनलोड करगा तो ऐप देखम वागे फोन इसमें इंस्टॉल करगा एम इंस्टॉल करगा पास वाट बलागन पुलवा मेन मे विधिट पिक्सल ऐप की मेन मे वगे ऐपा कति मैं मेन मे विधिट एक ओपन करगा मेम ओपन करगा पास ओया पलवीन अवतार मे ऐपे पावचि करना मेतन डी एलो कीलका संहार विट एहमुनोत् मेतन मे एलो कीन दिन्न मेन मेहम ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාගේ මේ ඇප් එකේ තියෙන්නේ. දැන් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනි මෙතන මෙන්න මේ new text කියන කොට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න යාගේ delete icon එක. අන්න ඒකට එකපාරක් දෙන්න. ඒක දුන්නම මෙතනින් එනවා මෙන්න මේ වගේ එකක්. මේකෙන් ඔයා මේ cancel okay කියන දෙකෙන් මෙන්න මේ okay කියන එකට එකපාරක් දෙන්න. ඒකත් ඔයාලා දුන්නාට පස්සේ දැන් කරන්න ඕනි මෙන්න මෙතන තියෙනවා මෙයාගේ දන්න ලකුණ. අන්න ඒකට එකපාරක් ටච් කරගන්න. एक टच कर हम मेतनी मेन मेगा टेक्स्ट कीलगा अन्क दिन्न एक दुन पास वाला मेन मे विधिट मेक मेतन मेद हरीट गट पास वाट बलागन पुलवा मेन मेतन मेगे तिताक तीन अन्क अल्लला मेन मे विधिट मेक टिका लोक करगा इट पास वाला करा नोनी मेन मेक उड़ दीपारा मेद टच करगा मम मुलिंदाप वीडियो के भूम कील तीन वगेम वाला मेके मोन टाइप करगा मेन मे विधिट मम मेतन टाइप करगा भूम कील मेन मे विधिट एहम टाइप करगन दें ओया करा नोनी मेन मे ओके बटन एक पारक दिन्न एहम दुनम मेन मे विधि तमए मेक तीयन दें वाट मील तिना कोहमद मेके फोन टेव विना करगा कील वाट बलागन पुलवा मिथन तीना मेन मे वे ईकनिक अन्े एक पारक टच करगन एक टच करगा पास वाला मेन मे विधिट मेक वम पेतर मेन मे मेदगा इट पास मिथन बलागन पुलवा तीना मेन मेके फोन कीलग अन्े एक पारक दिन्न एक दुन पास वाट बलागन पुलवा मेन मे विधिट मेके फोन गुड़क तीन मेन मे वगे फोन वाला मेतनी कमती इकाक दिन्न मम मेन मेतनी इकाक दील पेना मेन मेक इवगे मतम मेन मे वगे फोन गुड़क मेतन तीन मम मेतनी कमती इकाक मेन मे विधि सिलेक्टर का मेहम सिलेक्टर का पास वाट बलागन पुलवा मेतन तीना मे वगे ओके बटन अन्े एक पारक टच करगा एक टच करगा पास मेन मे विधि तमें मेक तीन दंग वाला करा नोनी मेकूड़ आयक पारक मेहमे टच करगा मेन मे विधिट मेतन मेन मे को कीने दिन्न मेन मेक एक दुन पास मेकत्ला मे हरीट गट पास मेकूड डबल टच करगा मेन मे विधिट एहम टच करगा वाला मेके टाइप करगा वाड़ कमती मेन मे विधिट भूम म्यूसी मेन मेहमे भूम म्यूसी टाइप करगा ओया ओयाटोनी मिथन टाइप करगा एहम टाइप करगा पास दें वाट बलागन पुला मिथन कैंसल ओके कीन के मेन मे ओके कीन दुन हम मेन मेजर तम मेक वेटिंग ईट पास मिथन तीना मेन मेक डोट अन्के मेविधि अल्लला मेक मेविधि मे पत्र एदगा दें वाला मेके फोन टेक मेन मे विधिट मिथन गील विनास्करगा मिथन मे फोन कीन टच करा इहम टच करगा पास मे वे फोन टीका मिथन इंगा कमती दिन्न मम मेन मे फोन टेक दिनवा एक दील विरा करा नोनी मेन मे ओके बटन टच करगा एक टच कर लेक पोडा मेन मे विधिट पोड़ करगा मेन मे विधिट ईट पास
ඔයා මේක මෙන්න මේ විදිහට මේ හරියෙන් තියන්න. එහෙම හදාගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට යද්දී තියෙන මෙන්න යගේ ස්පේසින් කියලා එක. අන්න ඒකට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙන මේගේ රිලන ලකුණක්. ඒ වගේම මෙතන තියෙන මෙන්න යගේ ධන ලකුණ. අන්න ඒ ධන ලකුණ උඩ මෙන්න මේ විදිහට මෙන්න මෙතන 11ක් විතර තියෙනකන් ටයිප් කරගන්න. මෙන්න මෙතන. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලට මේක මදි වගේ කියලා හිතනවා නම් මෙන්න මේ විදිහට තව පාරක් ටච් කරලා කැමති ගානකට මෙතනින් මෙන්න මේම හදා ගන්න. ඊට පස්සේ දැන් කරන්න ඕනි මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ උඩ එකපාරක් ටච් කරගන්න. මෙන්න මේක උඩ. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මේකට ඔයාට බෝඩ් එකක් ඕනි නා. ඒ කියන්නේ මේ අකුරු වලට බෝඩ් එකක් ඕනි නා. මෙන්න මෙතනින් මේ ස්ට්‍රෝක් කියන එක ටච් කරගන්න. ඒක ටච් කළා මෙන්න මේ එනබල් කියන එක දෙන්න. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් මෙන්න මේ විදිහට කළු පාටින් බෝඩ් එකක් වැටුණා. මම මෙතනට බෝඩ් එකක් දෙන්නේ නැහැ. මොකද බෝඩ් එකක් දුන්නොත් මේක කැත වෙනවා. ඒ හින්දා මෙන්න මේ එනබල් කියන එක මම මේ විදිහට ඕෆ් කරගන්නවා. ඕෆ් කරගෙන මෙතනින් අයින් වෙනවා. ඊට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එක. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මෙතන තියෙන මෙන්න මේ ට්‍රාන්ස්පරන්ට් කියන උඩ එකපාරක් ටච් කරගන්න. ඒක මෙහෙ විදිහට ටච් කරගත්තට පස්සේ දැන් මෙතන මේ ඇප් එකේ හදා ගන්න ඕනි ටික ඔයාලා හදාගෙන ඉවරයි. දැන් කරන්න ඕනි ඔයාලා මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කළා මෙතනින් එනවා මෙයාගේ සේව් ඇස් ඉමේජ් කියලා එකක්. අන්න ඒක උඩත් එකපාරක් දෙන්න. ඒක දුන්නාම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනින් ඔයා දෙන්න ඕනි මෙන්න මේ සේව් ටු ගැලරි කියන එක. මෙන්න මේක. මම ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒක ඒ විදිහට ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. ඒ ඇප් එකෙන් දැන් ඔයාලා අයින් වෙන්න. එහෙම අයින් වෙලා දැන් ඔයා InShot කියන ඇප් එක ඕපන් කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ InShot ඇප් එක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඔයාලත් මේ ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න යාගේ වීඩියෝ කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට මෙතනින් එනවා මෙන්න මේ වගේ new කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් දෙන්න. මෙන්න මේ විදිහට. ඒක දුන්නාම ඔයා එන්නේ මෙන්න මේ විදිහට මේ වීඩියෝස් කියන තැනට. ඔයාලට මේ විදිහට වීඩියෝ එකකට ලිරික්ස් දා ගන්න ඕනි නම් ඒ කියන්නේ මම අර හදන වීඩියෝ එක ෆොටෝ එකකට නැතුව මෙන්න මෙයාගේ වීඩියෝ එකට ලිරික්ස් දා ගන්න ඕනි නම් ඔයා කරන්න ඕනි මේ වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්න. මම ඔයාලට කියලා දෙන්නේ ෆොටෝ එකකට කොහොමද ලිරික්ස් දාගන්නේ කියලා විතරයි. ඒ හින්දා ඔයාලා මෙතන තියෙන මෙන්න මේ ෆොටෝ කියන අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න. මම මෙන්න මේ විදිහට ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් ටික සේරම මෙන්න මෙතනින් පෙන්නනවා. ඔයාලට හදා ගන්න ඕනි ෆොටෝ එක උඩ තමයි දැන් ටච් කරගන්න ඕනි. මම මෙන්න මේ විදිහට මට ඕනි ෆොටෝ එක උඩ ටච් කරගෙන මෙතන තියෙනවා මෙන්න මෙයාගේ හරි ලකුණ. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තාම ඔයාව එනවා මෙන්න මේ වගේ තැනකට. මෙතනට ආවට පස්සේ මම දැන් කියලා දෙන්නම් කොහොමද මේකට ලිරික්ස් දාගන්නේ, ඒ වගේම ඔයාලට කැමති සින්දුවක් දාගන්නේ කියලා. මෙතනට ආවට පස්සේ ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ කැන්වස් කියන එකට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කළා ඔයාලා මෙන්න මේක දෙන්න. මෙන්න මේ අයිකන් එක දෙන්න. මම මෙන්න මේ විදිහට ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙන්න යගේ හරි ලකුණ. අන්න ඒක උඩත් ඔයාලා එකපාරක් ටච් කරගන්න. ටච් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි මේක හැදිලා තියෙන්නේ. දැන් ඔයා කරන්න ඕනි මේක මෙන්න මේ පැත්තට ඇද්දාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙන ක්‍රොප් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දීලා මෙතනින්නුත් ඔයා මෙන්න මේක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාම ඔයාට ෆොටෝ එකේ ඕනි ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගෙන මේ හරි ලකුණ උඩ එකපාරක් දෙන්න. ඒක දුන්නාම දැන් ෆොටෝ එක තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඔයා මේ ලිරික්ස් දාගන්න හදන්නේ ෆුල් සෝන් එකකට නම්. ඒ කියන්නේ සම්පූර්ණ සින්දුවකට ලිරික්ස් දාගන්නවා නම් මෙන්න මේක තමයි ඔයා කරන්න ඕනේ. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙන්න යගේ ඩියුරේෂන් කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. මම මෙන්න මේ විදිහට ඒක උඩ එකපාරක් දෙනවා. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙන්න යගේ පැන්සලක් වගේ අයිකන් එකක්. අන්න ඒක උඩ එකපාරක් දෙන්න. ඒක දීලා ඔයා හදා ගන්න සින්දුව කොච්චර වෙලාවක් තියෙන්න ඕනිද? ඒ කියන්නේ ඔයා ලිරික්ස් දාගන්න වීඩියෝ එකේ ටයිම් ඩියුරේෂන් එක කොච්චරද කියලා තමයි මෙතන දෙන්න ඕනි. ඔයාට පුළුවන් සින්දුවේ කොටසක් විතරක් දෙන්න. ඒ කියන්නේ තප්පර 10ක් වුණත් දෙන්න පුළුවන්, 20ක් දෙන්න පුළුවන්, 30ක්, 40ක්, එහෙම නැත්නම් සම්පූර්ණ සින්දුවම දෙන්න ඕනි. මම මෙතනින් තප්පර 30ක් තමයි දෙන්නේ. මම මෙන්න මේ විදිහට තප්පර 30ක් සිලෙක්ට් කරගන්නවා. මෙහෙම ඔයාලා තප්පර 30ක් සිලෙක්ට් කරගත්තා වගේම තමයි මෙතනට ඔයාලා විනාඩියක් දෙනවා නම් විනාඩියට තප්පර කීයද කියලා ගාන හදලා ඔයාලා මෙතන තප්පර ගාන තමයි දෙන්න ඕනි. එහෙම දීලා මෙතන මෙන්න මේ තියෙන ඕකේ කියන එක දෙන්න.
මෙහෙම ඔයාලා දුන්නට පස්සේ දැන් මෙතන මෙන්න මේ තියෙන හරි ලකුණු වල එකපාරක් දෙන්න මම මේකට තප්පර 30ක් තමයි දුන්නේ ඒ හින්දා තප්පර 30ක් ඇතුළ විතරයි මට ලිරික්ස් දාගන්න ඕනේ දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකට ලිරික්ස් ඇඩ් කරගන්නේ ඒ වගේම සින්දුවක් ඇඩ් කරගන්නේ කියලා ඉස්සෙල්ලාම ඔයා මේකට සින්දුවක් ඇඩ් කරගන්න ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙන්න යගේ මියුසික් කියලා එකක් අන්න ඒකට එකපාරක් දෙන්න ඒක දුන්නාම මෙතනින් එනවා මෙන්න මෙයාගේ ට්‍රැක්ස් කියලා එකක් අන්න ඒකට එකපාරක් දෙන්න ඒක දීලා ඔයා කරන්න ඕනේ මෙතනින් එන මෙන්න මේ මයි මියුසික් කියන එකට එකපාරක් දෙන්න මෙන්න මේකට ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන සින්දු ටික සේරම මෙන්න මෙතනින් වැටෙනවා ඔයා මෙතනින් කැමති සෝන් එකක් ඔයා තෝරගන්න මම මෙන්න මේ සින්දුව තෝරගන්නවා මෙන්න මේක ඔයාලා එහෙම ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ මෙතනින් එනා මෙන්න යාගේ යූස් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ මේ සින්දුව මෙතනට ඇඩ් වෙනවා. මෙහෙම ඇඩ් වුණාට පස්සේ දැන් ඔයාට මේ සම්පූර්ණ සින්දුවම දා ගන්නවා නම් මෙතන මේ සින්දුවේ කොහෙවත් කපන්න ඕනි නෑ. ඔයාලට මේකෙන් කොටසක් විතරක් දා ගන්න ඕන නම් ඔයා කරන්න ඕනි මෙන්න මේ විදිහට ඔයාට මේ සින්දුවේ පටන් ගන්න ඕනි තැන දෙන්න. මම මෙන්න මෙතන දෙනවා. මෙතන දීලා මෙතන තියෙන මෙන්න යාගේ ස්ප්ලිට් කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. මම මෙන්න මේ විදිහට ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා ඊට පස්සේ ඔයා මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න ඒ කියන්නේ සින්දුව ඔයාලා කපලා අයින් කරගන්න ඕනේ ටික මෙන්න මේව ටච් කරගන්න ඒක ටච් කරලා මේ ඩිලීට් කියන එක දෙන්න මෙන්න මේක එහෙම ඩිලීට් කරගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මේක උඩ එකපාරක් ටච් කරගෙන ඉඳලා මෙන්න මේ විදිහට මේක මුලටම මෙන්න මෙහෙම ඇද ගන්න මෙන්න මෙතනටම ඒක මේ විදිහට ඔයාලා මුලටම ගත්තට පස්සේ දැන් මෙන්න මේ විදිහට මම මේකේ තප්පර 30ක් දීලා තියෙන හින්දා ඔයාලා මෙන්න මේ විදිහට මේ පැත්තට යන්න. ෆොටෝ එකේ ඩියුරේෂන් එක ඉවර වෙන තැනට යන්න. ඊට පස්සේ ඔයාලා මේ සින්දු උඩ ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ස්ප්ලිට් කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඩිලීට් කියලා එකක් තියෙනවා අන්න ඒක දෙන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තප්පර 30කට මේ ෆොටෝ එකකට මේ සින්දුව වැටිලා තියෙනවා. ඔයාලා සම්පූර්ණ සින්දුවම දුන්නා නම් මේකේ මුකුත් කපන්න ඕනි නෑ. මෙහෙම හදාගත්තට පස්සේ දැන් ඔයා මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඒක දුන්නාම දැන් ගොඩක් දුරට මේක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මෙතනින් අර බූම් මියුසික් කියලා වගේ එකක් දාගන්නේ කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේකේ ස්ටිකර් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාම මෙතනින් එනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒක දෙන්න. ඒකත් දුන්නාම මෙතනින් එනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. මෙන්න මේකේ ප්ලස් මාක් එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයා අර හදාගත්තු ෆොටෝ එක. ඒ කියන්නේ ඔයාලා Pixel Lab app එකෙන් හදාගත්තු ෆොටෝ එක මෙතන ඇති. අන්න ඒක මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරගත්තු ගමන් මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ ඔයාලා මේ හරි ලකුණ ටච් කරගන්න මෙන්න මේක. ඒක ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේක දෙන්න. මෙතන තියෙන මෙන්න මේක උඩ එකපාරක් දෙන්න. එහෙම දීලා ඔයාලා මේක මෙන්න මේ විදිහට ඇඟිල්ලෙන් ඔයාට කැමති තැනකට මෙන්න මෙහෙම පොසිෂන් එකක් දීලා හදා ගන්න. කැමති පොසිෂන් එකකට මෙන්න මෙහෙම හදාගෙන මෙන්න මේක මෙන්න මෙතන තියෙන මේ ඊතලේ උඩ එකපාරක් ටච් කරන්න. මෙන්න මේක උඩ. එහෙම ටච් කළා මේ ක්ලිප් එන්ඩ් කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට අවසානයට යනකම්ම තියෙනවා. ඒ වගේම තමයි ආයේ මේ උඩට ටච් කළා මේ ඊතලේ උඩත් එකපාරක් දීලා මේ ක්ලිප් එන්ඩ් කියන එක දෙන්න. හරි. දැන් ඔයාලට කරන්න තියෙන මේකට ලිරික්ස් ඇඩ් කරගන්න එක විතරයි. මෙන්න මේ හරි ලකුණ දැන් ටච් කරගන්න මෙන්න මේ විදිහට. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් දැන් මේකේ මෙතනින් ලිරික්ස් ටික විතරයි ඔයාලට දාගන්න ඕනේ. මෙන්න මේක එහෙම දැන් වැටිලා තියෙනවා. මං කියලා දෙන්නම් කොහොමද දැන් ෆොන්ට් වෙනස් කරලා මේකට ලිරික්ස් දාගන්නේ කියලා. ඔයාලා මේ හෝම් බටන් එක ටච් කරලා මෙන්න මේ විදිහට මෙහෙම හෝම් ස්ක්‍රීන් එකට යන්න. එහෙම ගිහිල්ලා ඔයා මොකක් හරි එක්ක Chrome බ්‍රවුසර් එකට එහෙමත් නැත්නම් ඔයාලා ඉන්ටර්නෙට් යන මොකක් හරි බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න මෙන්න මේ විදිහට. මම මේ Chrome කියන බ්‍රවුසරේ ඕපන් කරගන්නවා. ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා මේකේ Google කියලා සර්ච් කරගන්න. මෙන්න මේ විදිහට මම Google කියලා සර්ච් කරගන්නවා. එහෙම සර්ච් කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Google කියලා මෙතනින් ඇවිත් මෙතන සර්ච් බාර් එකක් තියෙනවා. අන්නේ සර්ච් බාර් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට ඕනි සින්දුව මොකක්ද කියලා ඉස්සෙල්ලාම මෙතන ටයිප් කරගන්න. මම මෙන්න මේ විදිහට පනට නමක් කියලා මෙතන සර්ච් කරගන්නවා. ඊට පස්සේ පනට නමක් කියලා සර්ච් කරගෙන ඉස්සරහෙන් ගහන්න ලිරික්ස් කියලා. මෙන්න මේ විදිහට. එහෙම ලිරික්ස් කියලා ගහගෙන සර්ච් කරගන්න. සර්ච් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ ටිකක් එනවා. ඔයාලා මේ කැමති එකක්. ඒ කියන්නේ මේක ක්ලික් කරත් එනවා. එහෙම නැත්නම් මේක ක්ලික් කරත් ඔයාලට මේකේ ලිරික්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ක්ලික් කරත් පුළුවන්. මම මේ උඩ මේක ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තාම මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ලෝඩ් වෙලා ඔයාට බලා ගන්න පුළුවන් මේකේ ලිරික්ස් ටික එනවා. ඔයා සම්පූර්ණ සින්දුවම දානවනම්
मेन मे लिरीक्स टीका देनोनी हेमंत नेता सिंधुए कोटसा वितरक देनवा वाला सिंधुए वाला ये ओणी कोटस वितरक मतक यागन टाइप करगा नोनी एक टाइप करा नोनी मेतन निवे मंग कीला देना कोतन टाइप करा नोनी कीला मेन मे न्यू टैब कीने का देना हेमंत नेता वाला वेनम सर्च करगा मैं मेतन मे न्यू टैब कीने का देना एक दीला मेतन सर्च करगा मेन मे विधि सिंहल यूनिकोड कन्वर्टर FM अभय कीला मेन मे विधि वाड़ बलगन पुला मेतन तीना मेन मेगा सिंहल यूनिकोड कन्वर्टर FM अभय कीला वाड़ बलगन पुला मेतन मेन मेगा FM अभय कीला तीन एक सर्च करगा एक सर्च करगा मेन मे वगे तम इन विनय वाटे अन्नप मेन मे को टच करगा एक टच करगा मेतनिंगना मे वगे उडिंग यूनिकोड कीला ये वगे मेतनिंगना FM अभय कीला मेन मेतन मेतन टाइप करगा वाला ओनी सिंधु संपूर्ण सिंधुम मेतन सिंधुम दिन संपूर्ण सिंधुम लिरीक्स मेतन दिंदेमेंत वाल तपर तिहागे पोडी कोटसा तोरगतना यह कोटसे पटांगण तेने अगट वनक लिरीक्स दिंद मेन मे विधि लिरीक्स वाला टाइप कल पेन मम्मे मे विधि लिरीक्स मेतन टाइप करता वाला संपूर्ण सिंधु मारे मम मुलिंग वगे वाला यह तपर तीह एतमेंत वाला दीप ड्यूरेशन एतुतीन लिरीक्स मेन मेम टाइप करगा मेहम पहलट पहलट एक इसलाम वेटने मिथन मे तेरेना दवसग कीन कैल इट पसे मे आदर कीन कैल तम इट पसे वेटे इट पसे दोसन गाय कील विनम उपहट कीन विनम मे विधि विनम विनम वेटन वाला मेघ एट टाइप करगा मेन मे विधि इहम टाइप करगन दंग ओयाल करा नोनी मेन मे उडम तीयन मेन मिथन क्ली करगन इंदा मेन मेहम एट सिलेक्ट करगा एट सिलेक्ट करगन मिथन इना मेघ खट कील अनेक दिन एक दुनाम दंग इनशॉट टैपेट मम मेन मे विधि मगे इनशॉट टैपेट आना इनशॉट टैपेट गिट पास्ते वाट बलागन पुला मिथन तीन टेक्स्ट कीलगा अनेक दिन एक दुनाम दंग अला कर नोनी मेन मेतन क्लिक करगन इंदला मे पेस्ट कीलगा मेन मे मगे अनेक दिन ओया मे विधि टाइप करगा पास्ते मेतन सिंहले मुकुत वेटेन नेता ओया करा नोनी मेन मेहम हेमंत फोन टेकिंग फोन विनस्करोना मेन मेरे तमें करा नोनी ओयाट बलागन पुलवा मेतन तीना मेन मेवागे ये अकुर दिखा अन्ने एक पार टच करगा एक टच करगा पास ओया फोन कलिंग ऐड करगन तीन होना मेन मेतन वेटनवा मेन मेतन अन्न हेम ओया मेकट फोन ऐड करगन मम दें कील तिना कोहमद फोन टेक ऐड करगा कील ओयाट बलागन पुलवा मेन मेतन तीना मेन मेवागे ऐकन का अन्ने एक पार टच करगा मेतन आवट पास्े ओयागे मेन मे डोड कीन के मगत गूगल ड्राइव वाला डोनोड करगा मगे फोन तीन मेन मेतन ओया फोन तुनटम मेन मेम टीके मे हरी लकुन टच करगा मेहमे मे हरी लकुन टच करगा पास वाला मेन मेतन नुत्न मेन मे हरी लकुन टच करगा ये विधि ओयाट पुलवा ओयागे फोन टेव मार करगा आयत्ट विन फोन टेका दिना करा नोनी मेन मेक टच कर मेतन इमे के फोन टेका मेतन सिलेक्ट करगा हेम सिलेक्ट करगन वाला मेन मे हरी लगना टच करगा एक दुनाम मेन मे विदीरता वेटे मेहम वेटना दंग ओया करा नोनी मेतन तीन मेन मेक टच करगा एक टच करला वाला करा तीन वाट ओनी मोन पाट मे लिरीक्स मोन मोन पाट मे लिरीक्स ओनी कीला मेतन के पाटा तीन मम मेन मे सुध पाट दिन ये मेतन तीन मेके बोर्ड कीलगा अनेक दिन एक दील वाट पुलवा मेक मे अकूर बोर्ड विनस् करगा मम मेकड़ किसीम बोडेगा दिन्नी ने इवागेम तो मिथन तीन षडो कीला इवागेम षडो तस्कर पुलवा मे लेबल की आट बला पुलवा मिथन लेबल विनस्कर मैं इक लेबल दिन्नी मे ओपैसीटी की आट पुलवा मेक मेन एदगा मेक कोच्चर हुंदट पेन नोनी कीला मेन मे विधिट विनस्कर मम मिथन सीर सीयाक दिन इट पस्े दंकरा नोनी मिथन तीन मेन मेवागे ऐकर अनेक दिन्न एक दिन्नी मेन मेहम ओयाट बलागन पुलवा मेन मिथन मेवागे ट्रांसीशन टिका तीन मेन मेवागे ओयाला मे कमती तमाइ दिन्नोनी एक अन्नी मे लिरीक्स सिंधु पटांगद्यम इन वेन्नोनी कोहमद कीला मिथन तीन मेन इन कीलगा अनेक दिन्न मम्मे इन कीन मेन मेक दिन मेन मिथन वाट बलागन पुलवा मे लिरीक्स मेन मेदी उड़ेट तमाइ इन इट पास मिथन तीन अवट कीलगा अनेक दिन्न ये तमाइ मिथन इंकी अन्नी मे सिंधु लिरीक्स मेहम उड़ेट आवट पास अवटेला अन्नोनी कोहमद कीन मंग एकटमे अटेक दिन एक दीला मेन मे ड्यूरेशन मम मेन मेहम मिथन तपरया दिन इट पस्ेवा करोनी मिथन दीन मेन मे हरी लकुन दिन
एक दूनट पस्े सिंधु पटांगाने मेन मे हर किलाने मेन मे हर किलांधु पटांगाने ओया करोनी मेन मे लिरीक्स टच कर एक टच कल सिंधु प्ले कर बल सिंधु पटांगण तेन हरीम तेन मेन मेहेम हदागा मेन मेद हदागा इट पास मेक मे पत्र मेहम गिनी मेन मेहेम मेक मे पत्र अलग गिनी मेतन मे सुपाट मेन्या तीरवा तीन अन्े तीर मे तेरेना दवसकन कैल इवर विन तेन यानी सिंधु तेरेना दवसकल इवर वे तीयनोनी को कीला मेन मे विधि मे सुपाट तीर तीयन दंग वालिता मेतन इवर वेनोनी कीला यह ना दंगवा मे लिरीक्स हेम टच कर मे स्प्लीट कीनक दें एक दीला मे डिलीट कीनक दें एक दुनिया वाट बलागन बुला मेक मेन मेदर तमें प्ले वे वाट मिन्ना मेन मेदर प्ले कल मेन मेदर उड़े तमें मेक प्ले वे इट पास बलागन बुला मेन मेदर अट अवट दंगवा करोनी मेके पोजिशन विनास्कर एक करें मेहम मे लिरीक्स की पार टच कर एक टच कल मेन मे विधि अंगिल मेक मेहम पहाड़ गे मेन मे वाट मेक मेतंट गे नोना वाट पुलवा मेतंट मेतंट एम कमी तन दें मंद प्ले कल पेना मेन मेदीर ईट पस्ते मे तेरेना दवस क्यूवाड़ पस्ते मे सिंधु इतू कैल कुहमद एनोनी हदागण तमाइलंगट वाला तीन प्रश्न मिथन मे दिवनी लिरीक्स हदागा करोनी मेन मे को पारा टच कर एक टच कर हम वाट बलागन पुलवा मेतन तीना मेना डूप्लीकेट कीलगा अन्े को पारा दें वाट बलागन पुलवा मेन मे विधि मेके डूप्लीकेट फैल मेतन हेदना एम दुना पस वाट बलागन पुलवा मे लिरीक्स तमाइ मेतन एन मेन मेतन ओयाल करोनी दें मेतन मे तेरेना दवसग कील मेहमे इवर वेदिम मे सिंधु मेन मे हरियना पटांगा एक लिरीक्स एनोनी मेन मे हरियना मे सुपाट इले तीन हरियना वाले एनोनी मेन मेतन मेक गेन एक गेना मेतन मे स्प्लीट कीनक दें ये स्प्लीट कीनक दीना मेन मे ओडन तीय टच कर मेक डिलीट कर एक डिलीट कर वाटद मेन मेतन ता मेक प्ले वे मेन मेहम एम प्ले उन्ट पास इवर वे ओणी मेन मे हरियना एमंत मे हरियना मेन मे हरियना मे कमी तना कोल दें मेन मेतन दुना प्रश्न याकने वाला करा तीयनी मे को टच कल मेन मे विधिट मे पत्र एदगा एम एदगत्ता वाड़ बलागन पुला मे सुपाट इरे तीन तेन गांट मेकना सिंधु मेके मेचर दिग्गन हिंद मेन मे हरियट एनवना वाला करा नोनी मेक ये हरियट मेम हदागा मेन मे विधीट दें वाड़ बलागन पुलवा मेक मेन मे विधिट मम प्ले कल पेन्ना मेन मे विधि तमें मेक ओपन मेन मेन मेहम वाला बलागन पुलवा मेतन तीन मे लिरीक्स तमाइ एक विनास्कर मेन मेहम मेक टच कर एक टच कल मे एडिट की एक पाराक दें मेन मे विधीट एहेम दीला दंगया आयत मे विधि गूगल क्रोम मेकट मेन मेकट एक गेहि मेन मेतन मे दिवनी पेली टच कर मेक ओया कट कर मेन मेहम इट पास आ इन शोट अन्न इन शोट गिहिल वाला मेक मेन मेहम डिलीट कर मेन मेटिक इट पास कट कर तुरी मेक पेस्ट कर एहेम पेस्ट कर पास मेतन तीन मेन मे हरी लकड़ा दें ये हरी लकड़ा दुना पास दंग वाड़ मेक पे पे कल पेना मेन मे दी वाला टग्गा मे वीडियो कील दिनोनी तमें मम्मी हम कील दिनी तव दिया तमें मे सिंधु म्यूट कल दिए कॉपीराइट प्रश्न तीन हिंद इट पास मम तुंगनी लिरीक्स दागन विधि कील दील वाला मे वीडियो की इवर करना वाला ये विधि गाने लसन हदागन संपूर्ण सिंधु लिरीक्स एड कर ओया करोनी मिथन मे देवनी अट दीप लिरीक्स उड़े इक पारा टच कर एहम टच कल आयत मे डूप्लीकेट कीनक दिन्न मेहम हतर लिरीक्स पसनीक हाईवेक सिंधु इवर वेक मेन मेमे तुंगनी हदने विधि तमें वाला हदनोनी मेन मेहम दील वाला मे दिवनी कला वगेम मे को टच कल मे सिंधु पटांगा को कीलाकनी मेतन मे मे आदर कीला इट पास इतर लिरीक्स के पटांगा तेन मेन मे विधि मेक मेहम हदागा इट पास मेक इवरना तन हदागा मेन मेहम एहेम हदागन मे एडिट की दें मेन मेकड़े एक दील वाला अन्न आए गूगल क्रोम मेकट एहेम गिहि वाला ईलंग लिरीक्स मेन मे विधि कट कर मेन मेकोट कट कर एहेम कट कर वाला आए इन शोट एपेकड़े अन्न इन शोट एपेकड़ गिहिल कलिंग वगेम मेटिक मेहम डिलीट कर अर तीयन मिदन पेस्ट कर मेन मेहम वाल मंद प्ले कल पेन अन्ना कोहमद तीयन कीला मेन मे विधि ओयाल मे वगे तुंगनी कत् वगेम हतरने लिरीक्स
පස්වෙනියට එන කෑල්ලත් හයවෙනියට එන එකත් මේ ඉවර වෙනකම්ම සින්දුවේ එන ටික මෙහෙම හදාගෙන මේක එක්ස්පෝට් කරගන්න. එක්ස්පෝට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සනට මේ වීඩියෝ එක හැදිලා තියෙනවා. මේ වීඩියෝ එක එච්චර ලස්සන නැතුව ඇති. මොකද මම මේක ඔයාලට කියලා දෙන්න ඕනේ හින්දා මේ විදිහට ටග් ගාලා කියලා දුන්නේ. මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න දැන්. ඒක ටච් කළා. මේ විදිහට සම්පූර්ණයෙන්ම මේක හදාගෙන මෙතන තියෙන මෙන්න මේ සේව් කියන එක උඩ එකපාරක් දෙන්න. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. ඔයාලට මේ වීඩියෝ එක හදද්දි මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් FB එකෙන් හරි Instagram එකෙන් හරි මැසේජ් එකක් දාන්න. මම Facebook group එකකුත් හදුවා. ඒ group එකෙත් ඔයාලට මැසේජ් ඒවා ඒ වගේම මොන හරි post එකක් උනත් දාන්න පුළුවන්. ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ save කියන කොට එකපාරක් දෙන්න. මම මෙන්න මේ විදිහට ඒකට එකපාරක් දෙනවා. ඒක දීලා මෙතනින් එනවා මෙන්න යගේ resolution තුනක්. ඔයාලා මේ කැමති resolution එකක් මෙතනින් දෙන්න. මෙතන මේ තියෙන උඩම මෙන්න මේ 1080 කියන එක දෙනවා නම් ගොඩක් හොඳයි. මම ඒක දෙනවා. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ phone එකට මෙන්න මේ විදිහට මේක export වෙනවා. මෙතනින් 100%ක් මෙන්න මේ පිරුණට පස්සේ ඔයාගේ phone එකේ ඔයා බලන්න මේ හදපු වීඩියෝ එක ඔයා හැදුවා වගේම ඔයාට ඕනි විදිහට save වෙලා තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.